past perfect tense හරියටම කතා කරමු උදාහරණත් එක්ක වීඩියෝ එකේ ඉවර වෙනකම්ම රැඳිලා ඉන්න. She had met him before the party. මොකක්ද මේකෙන් කියන්නේ? ඇයට ඔහුව හමු වුණා පාටි එකට කලින්. ඉතින් පාටි එකට කලින් තමයි මේ සිද්ධිය වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි had met. එහෙම නැත්නම් past perfect වලින් මේ වාක්‍ය කියන්න පුළුවන්. The plane had left by the time I got to the airport. මම එයාපෝට් එකට එහෙම නැත්නම් ගුවන් තොටුපළට යනකොට ප්ලේන් එක පිටත් වෙලා ගිහිල්ලා තිබ්බා. ප්ලේන් එක පිටත් වුණ එක මුලින් සිදුවෙච්ච සිදුවීමක්. පස්සේ සිදුවෙච්ච සිදුවීම තමයි මං එයාපෝට් එකට ගියපු එක. ඉතින් කලින් සිදුවෙච්ච සිදුවීම අපි කියන්නේ past perfect එකෙන්. The plane had left by the time I got to the airport. Nimali had wanted to see the movie, but she did not have money for the ticket. මෙහෙම දේවල් වෙලා තියෙන ඕන තරම් නිමාලිට ඕන වුණා චිත්‍රපටිය බලන්න. had wanted. ඉතින් ඕන වෙච්ච එක කලින් සිද්ධ වෙන්නේ. හැබැයි චිත්‍රපටිය බලන්න බැරි වුණ එක සිදු වෙන්නේ පස්සේ. මොකක්ද ඒකට හේතුව? ඇය ගාව අවශ්‍ය තරම් මුදල් ප්‍රමාණයක් තිබ්බේ නැහැ. ඒක තමයි simple past වලින් කියන්නේ she did not have money for the ticket කියලා. She stayed up all night because she had received bad news. නරක ආරංචියක් ලැබුණාම අපිට සිද්ධ වෙනවා සමහර වෙලාවට රෑ එළි වෙනකන් ඇහැරිලා කල්පනා කරන්න හරි වැඩක් කරන්න හරි ඒ සම්බන්ධයෙන්. ඉතින් මෙතනත් තියෙන්නේ එහෙම කතාවක්. She stayed up all night. රෑ පුරාම ඇහැරිලා හිටියා because she had received bad news. නරක ආරංචියක් ඇයට ලැබිලා තිබුණ නිසා. කලින් සිද්ධෝනේ නරක ආරංචිය ලැබිච්ච එක ඒක අපි කියන්නේ past perfect වලින්. They lost many of the games because they had not practiced enough. Lost වෙනවා කියලා කියන්නේ පරාජය වෙනවට. ඒගොල්ලෝ ගොඩාක් තරඟ පරාජයට පත් වුණා. ඒකට හේතුව තමයි they had not practiced enough. ඒගොල්ලෝ අවශ්‍ය තරම් පුහුණු වෙලා තිබ්බ නැති හින්දා. ඉතින් පුහුණුව සිද්ධ වෙන්නේ කලින්, තරගය සිද්ධ වෙන්නේ ඊට පස්සේ. ඉතින් කලින් සිදුවෙච්ච සිදුවීම කියන්නේ මෙතෙන්දි පාවිච්චි කරලා තියෙනවා past perfect එක. You had studied Italian before you moved to Rome. මොකක්ද මේකෙන් කියන්නේ? ඔයා රෝමයට යන්න කලින් ඔයා ඉතාලියන් ඉගෙනගෙන තිබ්බා. You had studied Italian before you moved to Rome. She had established her company before 2008. ඇය ආයතනය පිහිටවලා තිබ්බා 2008ට කලින්. He had never played football until last week. ගිය සතියේ තමයි ඔහු මුලින්ම ෆුට්බෝල් ප්ලේ කළේ. හැබැයි ගිය සතිය වෙනකන් ඔහු කවදාවත් පාපන්දු ක්‍රීඩා කරලා තිබුණේ නැහැ. They had gotten engaged before last year. ඔවුන් විවාහ ගිවිසගෙන තිබුණා ගිය අවුරුද්දට කලින්. I had fallen asleep before 8 o'clock. 8ට කලින් ඔයාලා නිදාගන්නවද? මට නිින්ද ගිහිල්ලා තිබ්බා 8ටත් කලින්. The teacher asked if we had studied for the exam. ගුරුවරයා ඇහුවා අපි විභාගයට සූදානම් වෙලාද හිටියේ කියලා. The neighbor asked if we had seen her dog. බල්ලෙක් නැති වෙලා කවුරු හරි හොයනවා නම් ඒ බල්ලා ගැන ඔයාලගෙනුත් අහනවා මේ බල්ලව දැක්කද කියලා. මෙතන තියෙන්නේ එහෙම සීන් එකක්. අසල්වැසියා ඇහුවා අපෙන් ඔයා දැක්කද අපේ බල්ලව. මෙතන කියන්නේ ඇයගේ බල්ලව දැක්කද කියන එක. The boss had said it would be a long meeting. Boss එහෙම නැත්නම් ආයතනයේ ප්‍රධානියා කියලා තිබ්බා ඒක ටිකක් දිග මීටින් එකක් රැස්වීමක් වේවි කියලා. The bus had just left when we got to the bus stop. අපි බස් නැවතුම්පලට යනකොටම බස් එක පිටත් වෙලා තිබ්බා. I had just gone outside when it started to rain. වැස්ස පටන් ගන්නකොටම මම එළියට ගිහිල්ලා හිටියේ. I had never seen such a beautiful sunset before I went to the island. මම island එකට යන්න කලින්, දූපතට යන්න කලින් මං කවදාවත් දැකලා තිබුණේ නැහැ එච්චර ලස්සන හිරු බැසගෙන යාමක්. He understood the math
test because he had been tutored all week. මොකක්ද මේකෙන් කියන්නේ? He understood the math test. math test එකක් කියලා කියන්නේ ගණිත විභාගය. ඒක හොඳින් තේරුම් ගන්න ඔහුට පුළුවන් වුණා because ඒකට හේතුව තමයි he had been tutored all week. මුළු සතිය පුරාම ඔහුට අධ්‍යාපන කටයුතු ලබා දීලා තිබ්බ නැත්නම් ඉගැන්වීම් කටයුතු අමතර ඉගැන්වීම් කටයුතු සිදු කරලා තිබ්බ නිසා ඔහුට බොහොම පහසුවෙන් ඒක තේරුම් ගන්න පුළුවන් වුණා. I did not have any cash because I had lost my purse. ඔයාගේ purse එක නැතිනොත් ඔයා ගාව සල්ලි තියනවද? සල්ලි නැහැනේ. මෙතනත් තියෙන්නේ එහෙම කතාවක්. මං ගාව සල්ලි තිබ්බේ නැහැ. සල්ලි 7-5ක්වත් තිබ්බේ නැහැ කියන්නේ I didn't have any cash. පොඩ්ඩක්වත් තිබ්බේ නැහැ. ඒකට හේතුව තමයි මගේ purse එක නැති වෙලා තිබ්බ එක. I had been to Mexico once before. මීට කලින් එකපාරක් මම මෙක්සිකෝවට ගිහිල්ලා තිබුණා. If I had seen him, I would have told him the news. මං ඔහුව දැක්කනම් නැත්නම් මට ඔහුව හම්බෙලා තිබුණා නම් මට ඔහුට නිවුස් එක නැත්නම් ප්‍රවෘත්තිය කියන්න තිබ්බා. Before he did his homework, he had stayed after school for help. ඔහුට ගෙදර වැඩ කරන්න කලින් ඔහුට සිද්ධ වුණා පාසලේ රැඳිලා සිටින්න උදව් ඉල්ල ගන්න නැත්නම් මේ ගෙදර වැඩ අහගන්න after school පාසල පැවැත්වෙන වෙලාවෙන් පස්සේ ස්කෝලේ ඉන්න සිද්ධ වුණා. She had lived in California before moving to Texas. ටෙක්සාස් වලට යන්න කලින් ඇය ජීවත් වෙලා තිබුණේ කැලිෆෝනියාවේ. She had visited several doctors before she found out what the problem was with her hand. ඔයාලට ලෙඩක් තිබුණොත් ඒක හරියටම හොයාගන්න බැරි වුණොත් ඔයාලා වෛද්‍යවරු කිහිප දෙනෙක් ළඟට යනවා. මෙතනත් තියෙන්නේ එහෙම කතාවක්. ඇයගේ අතේ ප්‍රශ්නය හරියටම හොයාගන්න කලින් ඇය ගිහිල්ලා තිබ්බ වෛද්‍යවරු කිහිප දෙනෙක් ළඟට. Guys, මම හිතනවා ඔයාලට තේරෙන්න ඇති කියලා past perfect tense පාවිච්චි වෙන ආකාර සම්බන්ධයෙන් මම ඉදිරියට තවත් වීඩියෝස් කීපයක් අරන් එන්නම් මේ tenses සම්බන්ධයෙන්. මේ වීඩියෝ එකෙන් පොඩි අයිඩියා එකක් ගන්න කොයි වගේ තැන් වලදීද past perfect පාවිච්චි වෙන්නේ කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආපහු හමමු. හැමෝටම good luck. හැමෝටම goodbye.